මේ වීඩියෝ එකේ ස්ක්‍රිප්ට් එක හදන්න විතරක් මේ වීඩියෝ එක ප්ලෑන් අවුට් කරන්න විතරක් මට මාස 11කට වඩා කල් ගියා. මේ වීඩියෝ එකේ මේ බොඩි බිල්ඩින් ලෝකේ ඇඟ ලස්සනට හදාගන්න ඒ කන්සෙප්ට්ස් ගැන හැමදේම කිසිම දෙයක් හංගන්න නැතුව කිසිම දෙයක් මට තියාගන්න නැතුව ඔයාට දෙනවා. ඉතින් 99%ම දෙනා ජිම් ගියාට ජිම් යන්නේ ජිම් යන පළියටයි. ජිම් එකට යනවා බරටයක් උස්සනවා ඇඟ හැදෙන්නේ නැහැ නේ කියලා කියනවා. ඔය විදිහටම තමයි පොඩි ඒරිසුත් අවුරුදු 3ක් 4ක් තිස්සේ ජිම් ගියේ. ජිම් එකට යනවා බිත්තරයක් කයි, ගෙදරින් චිකන් ටිකක් කයි, එක්සර්සයිස් ටිකක් කරයි. එයාට ඕනේ ඒ ඩ්‍රීම් බොඩි එක අපි කියනවා අර රැම්බෝ, වෑන් ඩෑම් ඒගොල්ලන්ට තියෙන බොඩි එක තමයි යාට ඕනේ. හැබැයි ඒ ළඟින්වත් යන්නේ නැහැ. ඒ ළඟටවත් එන්නේ නැහැ කියලා කොච්චර එක්සර්සයිස් කරත් ඒ විදිහට තේරෙනවා. ඉතින් ඔයාටත් ඕනේ 100ට එක දෙනෙක්ට විතර තියෙන ඒ ඩ්‍රීම් බොඩි එක නම් නිකන් ජිම් එකට ගිහලා එක්සර්සයිස් කරලා තේරුමක් නැහැ. ඒකවා මේ විදි දන්නවා. ඒකට ඔයා හරි ප්ලෑන් එකකට එක්සර්සයිසස් වර්ක්අවුට් කරන්න ඕනේ. මේ එක්සර්සයිස් වර්ක්අවුට් කරන ප්ලෑන් එකට බොඩි බිල්ඩින් ලෝකේ කියන වචනයක් තියෙනවා. ඒ වචනේ තමයි බල්කින්. දැන් බල්කින් කියලා කියද්දි ගොඩක් අය බය වෙනවා. හිතනවා මේ හල්ක් වගේ මසල්ස් හදාගන්න සීන් නෑ මේ. මේ රොනි කෝල්මන් වෙන්න හදන සීන් නෑ මේ නෑ. එහෙම වෙන්නේ නෑ අපිව. අපි කියලා අදහස් කරන්නේ මේ නැචරලි එක්සර්සයිස් කරන අය. ස්ටෙරොයිඩ්ස් ගහන්න නැති අයව එහෙම ලොකුවට හැදෙන්නේ නෑ. ලොකුට ඇඟවල් එන්නේ නෑ. ඔයාට යන්න පුළුවන් නැචරල් ලිමිට් එකකට තමයි ඇඟ හැදෙන්නේ. ඉතින් එහෙම හදාගන්නත් ගොඩාක් අමාරුයි. කොහොම හරි මේ බල්කින් වල මේ අපි මේ ඇඟ ලස්සනට හදාගන්න ඇඟේ මසල්ස් හදාගන්න ට්‍රේන් කරන ඒ ස්ටයිල් එකට අපි කියනවා හයිපර්ට්‍රොෆි ට්‍රේනින් කියලා. ගොඩක් අය හිතනවා ෆැට් එක කැපුවම ඇඟේ ෆැට් එක නැතුනම සික්ස් පැක් එකක් තියෙයි. ආම්ස් ලස්සනට තියෙයි. මොකද ගොඩක් අය කැමති අර මට අත චුට්ටක් කට් වෙලා ඇබ්ස් ටිකක් තිබ්බනම් ඇති කියන ඇඟටනේ. ඔය ඇඟ හදන්න ලේසි නෑ. ඔය ඇඟ හදන්න මසල්ස් හැදලා තියෙන්න ඕනේ. ෆැට් එක කපු පළියට ඔය ඇඟේ එන්නේ නෑ. ඉතින් ඒ වගේම කියන්න ඕනේ මේ බල්කින් කියලා කියන්නේ හිතේ හැටියට කන එක නෙමෙයි. ගොඩක් අය බල්ක් කරනවා කියලා අතට හවු වෙන දේවල් කනවා. කාලා ඊට පස්සේ කියනවා අයියෝ මේ බල්ක් එකෙන් උනේ මහත් වෙච්ච එක විතරයි. බල්කින් කියන එක තේරුමක් නැහැ. ඒ කියන්නේ මහත් වෙන එකක් කියලා බල්කින් වලට බයිනවා. බල්කින් නෙමෙයි මෙතන ප්‍රශ්නේ. ඔයා කන ප්‍රමාණය මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. ඉතින් හරියට බල්ක් එකක් කරන්න ඔයා දැනන් ඉන්න ඕන හැමදේම. අයන් ඉඳන් ඇයන්නට වෙනකම් මම හැමදේම ඔයාට මේ වීඩියෝ එකේ කවර් කරනවා. ගොඩක් දෙනා හංගලා ගොඩක් අය සල්ලි දුන්නම දෙන්නම් කියන ට්‍රේනින් ප්ලෑන්ස් ද ඩයටින් මෙතඩ්ස් ද ට්‍රේනින් ස්ටයිල්ස් ද ඔක්කොම ටික අද මම ඔයාලට නොමිලේ දෙනවා. ඔයාට පුළුවන් මේ දෙන හැමදේම මේ විද්‍යානුකූලව දීලා තියෙන හැමදේම පාවිච්චි කරලා ඔයාගේ ඇඟේ ඇත්තම වෙනසක් ඇත්ත ලොකු ඩිෆරන්ස් එකක් මගේ ට්‍රේනින් ක්ලයන්ට්ස්ලා මම දැන් අවුරුදු 3ක් 4ක් විතර තිස්සේ ට්‍රේන් කරන ක්ලයන්ට්ස්ලා කරගත්තා වගේ මම අවුරුදු 10ක් විතර තිස්සේ දැන් ජිම් ගියාට අවුරුදු 4කින් එහාට පස්සේ තමයි මෙහෙම සයන්ස් විද්‍යාවක් මෙතන තියෙනවා කියලා හරි දැනගත්තේ. ඒ සයන්ස් එක මට ඇප්ලයි කරලා මම පාවිච්චි කරපු දේවලුත් එක්ක ගොඩ විද්‍යාව නැතුව හරි විද්‍යාවෙන් බ්‍රෝ සයන්ස් නැතුව ඇත්ත සයන්ස් එකෙන් ඒක හරියට ඇප්ලයි කරලා හරියට දැනගෙන ඔයාගේ මේ කාලේ ඔයා මේ ට්‍රේනින් වලට කැප කරන කාලෙන් උඩරිම රිසල්ට් එකක් ගන්නවට පුළුවන්. අනිත් වීඩියෝස් වගේම මේ වීඩියෝට පාවිච්චි කරපු හැම රිසර්ච් පේපර් එකක්ම ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ලින්ක් කරලා තියෙනවා. හැමදේම වගේ කවර් කරනවා. ඉතින් ට්‍රේනින් ඉඳන් ඩයට් එකේ ඉඳන් රිකවරි වලට හැමදේම වර්ක්අවුට් ප්ලෑන් එකක් දෙනවා. ඔව් මේ හැමදේම අපි කවර් කරමු. ඒත් මුලින්ම බලමු මේ වීඩියෝ කාට මෙතනින් එහාට බලන්න සුදුසුද නැද්ද කියලා. මේ කියන්නේ බල්ක් එකක් කරන්න සුදුසුද කියලා අපි මුලින්ම බලමු. අපි වර්ක්අවුට් ප්ලෑන්ස් ගැන කතා කරන්න කලින් අපි ඉස්සෙල්ලා කතා කරගත්තා වගේ මුලින් බලමු බල්ක් එකක් කරන්න ඕනේද නැද්ද කියලා. ඔයාගේ ඇඟ මෙන්න මේ වගේ නම් ෆැට් එක වැඩි නම් කීයටවත් බල්ක් එකක් කරනකොට ඔයාට සුදුසු නැහැ. හැබැයි ඔයාගේ ඇඟ මෙන්න මේ වගේ ස්කිනි ෆැට් නම් මේ කියන්නේ ෆැට් එක ටිකක් තියෙනවා හැබැයි අත් කෙට්ටුයි. මහත නැහැ හැබැයි ටිකක් මහතයි. එහෙමනම් ඔව් බල්ක් එකක් කරන එක තමයි හොඳම දේ. අඩුම ගානේ ඔයාට කෙට්ටු නොවි ආම්ස් ලස්සනට හදාගෙන chest එක ලස්සනට හදාගෙන ඇඟ පුරව ගන්න පුළුවන්. and of course ඔයා කෙට්ටුයි නම් බල්ක් එකක් තමයි ඔයා කරන්න ඕනේ. බල්ක් එකක් සුදුසු නැත්තේ 100ට 20ට වඩා body fat එක තියෙන කට්ටියටයි. නැත්නම් ගොඩක් මහත අයට තමයි බල්ක් එක සුදුසු නැත්තේ. ගොඩ බඩ තියෙනවා නම් බල්ක් කරන්න යන්න එපා. ඒ බල්ක් එකට වැඩිකල් කරන්න බෑ. එහෙම තියෙද්දි. මේ බල්ක් එකක් කරනවා කියන්නේ අපි අපේ බොඩි බිල්ඩින් ජර්නි එකේ වැඩිම කාලයක් කැප කරන්න ඕන තැනයි.
අපි සාමාන්‍යයෙන් ට්‍රේනින් පීරියඩ් එක කාල සීමාවක් අරගෙන මේ කාල සීමාව ඇතුළත මසල් හදා ගන්න. එහෙම නැත්නම් මේ හයිපර්ට්‍රොෆි ට්‍රේනින් ස්ටයිල් එකේ ට්‍රේන් කරන එකට තමයි මේ බල්කින් කියලා කියන්නේ. බල්කින් වලට එද්දී මේ ට්‍රේනින් වලට එද්දී ගොඩක් වැදගත්ම දෙයක් තමයි ට්‍රේනින් සයිඩ් එක. මේක ගොඩක් අය කියන්නේ ගොඩක් YouTubersලා ගොඩක් ෆිට්නස් YouTubersලා මේක හංගනවා. මේක ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක තමයි මේක විකුණන්නේ. දැන් මේ බල්කින් කියන එක හරියට කරගන්න ට්‍රේනින් ඩයට් දෙකම ඕනේ. අපි මුලින්ම හැබැයි ස්ටාර්ට් කරමු ට්‍රේනින් වලින්. මොකද ට්‍රේනින් එකේ තමයි ගොඩක් අඩුපාඩු තියෙන්නේ. ඩයට් එකේ අඩුපාඩුව කන්න නැති එක නම් ට්‍රේනින් එකේ අඩුපාඩු නොදැනුවත්කමයි දන්නේ නැති එකයි. ඉතින් අපි බලමු ට්‍රේනින් එක හරියට හදාගන්නේ කොහොමද මේ බල්ක් එකක් ප්ලෑන් අවුට් කරද්දි කියලා. බල්කින් පීරියඩ් එකේ අපි ෆෝකස් කරන්නේ වැඩිම මසල් එකක් හදාගන්න එකයි. මැක්සිමම් මසල් ග්‍රෝත්. ඉතින් මේක කරගන්න අපි එක්සර්සයිසස් වල රෙප් රේන්ජ් එක 12ත් 4 වගේ තමයි අපි එක්සර්සයිස් කරන්නේ. එතකොට මෙහෙම කියද්දි මේ ට්‍රේනින් ස්ටයිල් අපි හයිපර්ට්‍රොෆි ට්‍රේනින් මේ ට්‍රේනින් ස්ටයිල් එකට මැච් වෙන්න කියන්නේ මේ ට්‍රේනින් ස්ටයිල් එකෙන් වැඩිපුර දෙයක් ගන්න නම් ඔයා එක මසල් ගෲප් එකක් සතියට දෙපාරක්වත් අඩුම ට්‍රේන් කරන්න ඕනේ. මේක අපිට හදාගන්න පුළුවන් අපි පාවිච්චි කරන වර්කවුට් ප්ලෑන් ජාතිය අනුව. මේ කියන්නේ ඔයාට පුළුවන් සතියටම දවස් දෙක නම් ට්‍රේන් කරන්න. එහෙනම් හොඳම දේ තමයි ෆුල් බොඩි දවස් දෙකක් ට්‍රේන් කරන එක. ඒ වගේම ඔයාට පුළුවන් සතියට දවස් 3ක් ට්‍රේන් කරන්න නම් ඔයාට පුළුවන් අපර් ලෝවර් ඒ වගේම ෆුල් බොඩි දවසක් දාලා ඔයාගේ ප්ලෑන් එක හදාගන්න. ඔයාට පුළුවන් සතියට දවස් 4යි නම් එහෙනම් කෙලින්ම ඔයාට අපර් ලෝවර් වර්කවුට් ප්ලෑන් එකට යන්න පුළුවන්. දවස් දෙකක් අපර් දවස් දෙකක් ලෝවර්. ඒ වගේම ඔයාට සතියට දවස් 5ක් ට්‍රේන් කරන්න පුළුවන්. ඔයාට පුළුවන් පුෂ් pull legs upper lower කියන ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකට යන්න. සතියට දවස් 6ක් ට්‍රේන් කරන්න පුළුවන් නම් push pull legs ට්‍රේන් කරන්න පුළුවන්. සතියට දවස් 7 එච්චර යන්න ඕනේ නැහැ. 7 වෙනි දවස රෙස්ට් එකට තියාගන්න. ඒ ට්‍රේන් කරන හොඳට මැදි. ඉතින් මෙන්න මේ විදිහට ආර්ට් ප්ලාගේ වර්කවුට් ප්ලෑන් එක කඩා ගන්න ඔයාට සෙල්ලම් කරන්න පුළුවන් දවස අනුව. හැබැයි මේකයි මේ බොඩි බිල්ඩින් අත් පොතේ නීති පොතෙන් ගත්ත දේ පුටාගත් දේවල් නොව. මේක තමයි මේ ඔප්ටිමල්ම හොඳම දේ තියෙන සර්කම්ස්ටැන්සස් උඩ තියෙන මේ දේවල් අනුව. හැබැයි ඔයාට මේක කස්ටමයිස් කරගන්න පුළුවන්. ඔයාට සතියට දවස් 3 නම් ට්‍රේන් කරන්න ඕනේ. ඔයාට ෆුල් බොඩි දවස් 3ක් ගන්නත් පුළුවන්. මොකද එක මසල් ගෲප් එකක් දෙපාරක් ට්‍රේන් වෙන්න ඒක තමයි අපි මේ ෆලෝ කරන්නේ. ඒක තමයි අපි මේ පස්සෙන් යන්නේ. ඒක ඔය කැමති විදිහට හදාගන්න. හැබැයි මම අර ඉස්සෙල්ලා කිව්ව එක ඔයා ඔළුවේ තියාගන්න. ඒ තියාගන්න ගමන් ඔයත් ඔළුවේ තියාගන්න ඔයා සතියට දවස් කීයක් මේකට කමිට් කරනවද කියලා. සතියට දවස් 4ක් තමයි අයිඩියල්. හොඳම සතියට දවස් 4ක්. හැබැයි එහෙම කිව්වට මේක වෙනස් වෙනවා ඔයාගේ ට්‍රේනින් එක්ස්පීරියන්ස් එකත් එක්ක. ඔයා බිගිනර් කෙනෙක් නම් මේ කියන්නේ අවුරුදු 2කට අඩුවෙන් නම් මේ ජිම් ගිහිල්ලා එක්සර්සයිස් කරලා තියෙන්නේ. ඔයාට සතියට දවස් 2ක් 4ක් අතර ට්‍රේන් කරන හොඳටම ඇති. ඒ try එකක් දෙන්න 3ත් 4ත් ඇතුළත ට්‍රේන් කරන්න. ඊට වැඩියෙන් කරා කියලා ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඔයා ඉන්ටර්මීඩියට් මේ කියන්නේ අවුරුදු 2ක් 3ක් අතර ට්‍රේන් කරන කෙනෙක් නම් අවුරුදු 2ක් 3ක් තිස්සේ ට්‍රේන් කරන කෙනෙක් නම් ඔයාට පුළුවන් සතියට දවස් 4ක් සතියට දවස් 5ක් අතර ට්‍රේන් කරන්න. ඒ වගේම ෆයිනලි ඔයා ඇඩ්වාන්ස් අවුරුදු 3කට එහා එක්සර්සයිස් කරන කෙනෙක් නම් එහෙනම් සතියට දවස් 5ක් 6ක් අයිඩියල් ඔයාගේ මේ බල්ක් එකට කැප කරන්න. මෙහෙම කියද්දි පොඩි පැටර්න් එකක් තියෙනවා. ඒතකොට ට්‍රේනින් එක්ස්පීරියන්ස් එක වැඩි වෙන්න ජිම් එකේ ඉන්න ඕන කාලය වැඩි වෙන්න ඕනේද කියන වගේ ප්‍රශ්නයක් මෙතනින් එනවා. ඇත්තම කිව්වොත් ඔව්. මොකද මුලින්ම ජිම් එකේ ගිහලා එක්සර්සයිස් කරද්දී බිගිනර් කාලේ නැත්තම් ෆ්‍රෙෂ් පිට ජිම් එකේ සෙල්ලම් කරද්දී ටික කාලයක් සෙල්ලම් නොකරද්දී පොල්ලෙන් ගැහුවා වගේ තමයි ඊළඟ දවසේ දැනෙන්නේ. අවුරුදු 3ක් 4ක් එක දිගට සෙල්ලම් කරාන් පස්සේ පොල්ලෙන් ගැහුවත් ඊළඟ දවස් දැනෙන්නේ නැති විදිහට ඇඟ සීසන් වෙනවා. ඇඟ පුරුදු වෙනවා. එතකොට මම ඉස්සෙල්ලා කිව්වා වගේ හැමදේම මේ කියන කළු සුදු විදිහට ගන්න එපා. වාගේ සිටුේෂන් එක අනුව කල්පනා කරලා බලන්න. මොකද මම මේ වීඩියෝ කරද්දී අඩුම ගානේ මිනිස්සු 1000ක්වත් මේක බලනවනේ. ඉතින් ඒ නිසා ඒ 10 දෙනා මිනිස්සු 1000ක්. එතකොට මම මේ කියන්නේ පොදු බේස් මට්ටමින් ඔයාට ගැළපෙන විදිහට හදාගන්න. එහෙම කියද්දි මම අදහසක් දෙන්නම් කොහොමද ඒක හදාගන්න කියලාත්. එතකොට මෙතන මේ කියන්නේ ඔයා ඇඩ්වාන්ස් කෙනෙක් නම් කියන්නේ අවුරුදු 3කට එහා සෙල්ලම් කරලා හැමදාම ජිම් යනවා. හැමදාම කියන්නේ දවස් 5ක් 6ක් අනිවාර්යෙන් යනවා. එහෙම කෙනෙක් නම් මේ සැරේ බල්ක් එකට සතියට දවස් 4ක් ජිම් ගියා නම් ඇති. මොකද දැන් අංග ඒ කියන්නේ පුරුදු වෙලානේ දවස් 5යි 6යි අතර රේන්ජ් එකට. හැබැයි යා මෙච්චර කල් ගියේ ජිම් සතියට දවස් 4යි නම් එහෙනම් ඒක 5කට වැඩි කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි ඒ වගේම ඔයාට වැඩි නිින්ද වැටෙන්නේ නැහැ. ඔයාට ගොඩක් ස්ට්‍රෙස්, ඔයාගේ ජොබ් එකේ ප්‍රශ්න. ඒ නිසා ඔයාට එච්චර කම්ෆර්ටබල් ලිවිං එකක් මේ මොහොතේ නැහැ. එහෙමනම් ට්‍රේනින් ප්‍රමාණය අඩු කරලා රිකවරි වලට කාලය දෙන්න. මේ ඔක්කොම යැපෙන්නේ ඔයා ඉන්න තැන අනුවයි. ඒ සුටක් ඔළුවේ තියාගන්න. බල්ක් එකේ වැදගත්ම ප්‍රශ්නයක් තමයි කොච්චර කාලයක් බල්ක් කරන්න ඕනද කියන එක. ඉතින් මේක යැපෙන්නේ ඇත්තම කිව්වොත් එහෙම
ඔයා දැන් ඉන්න මට්ටම අනුවයි. දැන් ඔයා බිගිනර් කෙනෙක් නෝ මේ ජිම් එකට අලුත් කෙනෙක් නෝ ඔයා හරියට බල්ක් එකක් කරලා නැහැ. try එකක් දීලා තින එක හරි ගියේ නැහැ. එහෙම කෙනෙක් නම් එහෙනම් හොඳම දේ තමයි අඩුම මාස 8ක් 10ක් අතර බල්ක් කරන එක. කියන්නේ වැඩිම කාලයක් බල්ක් කරන එක. මොකද මගේ පර්සනල් එක්ස්පීරියන්ස් එකෙන් මම අවුරුද්දක් විතර බල්ක් කරා. ඒ අවුරුද්දේ තමයි වැඩිම මසල් ප්‍රමාණයක් හදාගත්තේ. සාමාන්‍යයෙන් මුලදී ජිම් එකට වා ෆ්‍රෙෂ් වෙන්න වා ඒ කාලේ බල්ක් එකට කැප කරන්න ඇඟේ මසල් එක හැදෙනවා වැඩි. මොකද අවුරුදු දෙකකට එහා ජිම් ගිය කෙනෙක් දන්නවා එයා නැචරල් නම් එයා දන්නවා මුලදී හැදිච්ච විදිහට ඇඟ හැදෙන්නේ නැහැ දැන්. ඇඟ මිමීට හැදෙන්නේ. කොච්චර ජිම් ගියත් ඇඟ හැදෙන්නේ නැහැ වගේ තමයි දැන් තියෙන්නේ. හැබැයි අර මුලදී හරියට කරගත්ත කෙනෙක් නම් දන්නවා ආ මේ මුල හදාගත්ත ටික තමයි මේ මම තාම පවත්වාගෙන යන්නේ කියලා. මෙහෙම කිව්වට අපිට මේක පොඩ්ඩක් ස්ට්‍රක්චර් කරගන්න පුළුවන්. ඔයාගේ එක්ස්පීරියන්ස් ලෙවල් එක අනුව සාමාන්‍යව බිගිනර් කෙනෙක් නම් මාස 6ත් මාස 8ත් අතර බල්ක් කරන තමයි හොඳම දේ. ඊට වඩා කැප කරන්න පුළුවන් නම් සුපර්බ්. ඒත් බිගිනර්ස් මම දන්නවා ඉක්මනට ඇඟ හදා ගන්න තමයි try එක දෙන්නේ. ඉතින් අඩුම මාස 6ක් බල්ක් කරන්න. ඉන්ටර්මීඩියට් කෙනෙක් නම් බල්ක් එකක් කරලා තියෙන කෙනෙක් නම් සාමාන්‍ය මාස 4ත් මාස 5ත් ඇඟ හරියට හැදිලා නැත්නම් මාස 5න් එහාට බල්ක් කරලා ප්‍රශ්නයක් නැහැ. ඇඩ්වාන්ස් කෙනෙක් නම් බල්ක් එකට පුළුවන් උපරිම කාලෙ දෙන්න. මාස 10ක බල්ක් එකට ගියත් ප්‍රශ්නයක් නැහැ. හැබැයි මේ කියන්නේ අඩුම ෆැට් ගේන් එක. නැත්නම් අඩුම බර වැඩි වීමකින් තමයි මේ බල්ක් එක කරන්න ඕනේ. මම ඔයාලට කියන්නම් කොච්චර සතියට කොච්චරක් ඇඟ බර වැඩි වෙන්න ඕනේද? උපරිම ලීන් ටිෂු මේ කියන්නේ තනිකර පියෝ මසල් එකෙන් ඇඟ හදා ගන්න. මොකද අපි බොරුවට කාලා ෆැට් එක දාගෙන වැඩක් නැහැ බල්ක් එකේදී. අපි try එක දෙන්න ඕනේ පුළුවන් උපරිම මසල් එක හදා ගන්නයි. ඒ වගේ මේ බල්ක් එකට යන පීරියඩ් එක ඔයාලට කමිට් කරන්න පුළුවන් කියන. ඔයාලට කැප කරන්න පුළුවන් මට්ටම අනුව තෝරගන්න. එහෙම කිව්වට බල්ක්ස් තියාගන්න එපා මාස 4යි. කෙටි බල්ක් තියාගන්න එපා. ඇප්ස් බලන්න ඕනි කියලා, සික්ස් පැක් බලන්න ඕනි කියලා. මොකද ඔයා හැම කරන එකකින් ඇත්තටම අර කට් කරලා බලද්දි මේ ෆැට් එක අයින් කරලා බලද්දි එක කිසි දෙයක් නැහැ බලා ගන්න. ඔය හිතන තරම් වේගින් ඇඟවල හැදෙන්නේ නැහැ. ඉතින් මේක ඔයාගේ ඇඟ නිති නිසා පුළුවන් උපරිම කාලයක් ගන්න බල්ක් එකට. බල්ක් එක දෙල් වෙන තැන් මං කියන්නම් ඔයාට ඉස්සරහට ඩයට් එකකින් කියලා වෙන තැන්. හැබැයි දැන් මේ ප්‍රශ්න වලට මාත් එක්කම ඔයා උත්තර බැඳගෙන ඉන්න ඕනේ. කියන්නේ සතියේ දවස් කීයක්ද මම සෙල්ලම් කරන්නේ? ඒක නම්බර් 1. ඒ වගේම සතියේ දවස් 4ක් 5ක් නම් සුපර්බ්. ඒ වගේම කොච්චර කාලයක් බල්ක් එක කරනවද? ස්ටාර්ට් එකයි එන්ඩ් එකයි ඔළුවේ තියෙන්න ඕනේ. මාස 5ද මාස 6ද 4ද කොහොමද කියලා. හරි. ඔයා දැන් දන්නවා කොච්චර දවස් ගාණක් ජිම් යනවද? කොච්චර කාලයකටද බල්ක් එක කරන්න කියලා. එහෙමනම් අපිට දැන් පුළුවන් අපේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක මේ ෆේසස් ටික කඩා ගන්න. දැන් මෙතනදී පොඩ්ඩක් වෙනස් වෙන කතන්දරේ මම ඔයාලට ඕනකටත් වැඩියෙන් ඉන්ෆර්මේෂන් දෙන්නයි යන්නේ. මම බොක්කෙම්ම කල්පනා කරා මේ ටික ලියද්දි ඒක දෙන්න ඕනේද? මොකද කවුරු ට්‍රේනර් කෙනෙක් මේක බැලුවොත් මගේ දේවල් හොරකම් කරයිද? කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයා ට්‍රේනර් කෙනෙක් නම් මේ දේ අරගෙන මේ දේ ගන්න එපා. මේ මම දෙන දේ අරගෙන පුළුවන් උපරිමයෙන් ඔයයි ක්ලයන්ට්ස් ලාට ඇඟ හදා ගන්න විදිහට ප්ලෑන්ස් හදලා දෙන්න. කිසි ප්‍රශ්නයක් නැහැ. මේ මගේ දේවල් නෙමෙයි මම ගත්ත දේවල් තව කෙනෙක් දාපු නිසා ඉන්ටර්නෙට් එකට. දැන් මම දන්නෙත් නැහැ. ඒ නිසා මේ ට්‍රේනින් ෆේසස් කඩද්දී අපි හොඳම විදිහක් තියෙනවා. දැන් මම එක දේවල් try කරලා තියෙනවා. ක්ලයන්ට්ස් ලාට එක දේවල් try කරලා තියෙනවා. මීට් නැග් ක්ලයන්ට්ස් ගැන මේ බොඩි බිල්ඩින් තරඟ වලට ක්ලයන්ට්ස් ලා ට්‍රේන් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා හොඳම විදිය තමයි මේ බල්ක් එක අපි කඩනවා ෆේසස් 3කට. මේ ෆේසස් 3 කියන්නේ බල්ක් එක ඇතුලේ අපි පොඩි බල්ක් ටයිප්ස් 3ක් ගෙනියනවා. මේ 3 මම කඩලා තියෙන්නේ compounds, isolation, detailing කියලා. compounds කියලා කියන්නේ අපි සාමාන්‍යයෙන් compound lifts මේ කියන්නේ bench press, shoulder press, squats එක exercise එකකින් muscle groups ගොඩක් train කරන exercises තමයි compound lifts කියලා කියන්නේ. ඒ වගේම ඊට පස්සේ අපිට isolation movements මේ කියන්නේ lateral raise එකක්, එතකොට dumbbell curl එකක්, tricep push down එකක්, මේ isolation movements. ඊට පස්සේ detailing කියලා phase එකක් තියෙනවා. මේක ඇත්තටම exercise වලටත් වඩා diet එකෙන් කරන පොඩි සිද්ධියක්. මම ඔයාලට ඒක ගැනත් කියන්නම්. ඉතින් අපි මේ bulk එකේ training එක අපි phases 3කට කඩනවා. මේ නිසා මම කිව්වේ අර වැඩි කාලයක් තියාගන්න බල්ක් එකට. බය වෙන්න එපා බල්ක් එක අන්තිමට ජබ් එක වෙන්නේ නැහැ. ලස්සනට හදලා ගන්න පුළුවන්. හරියට ඔයා කාලය කැප කරලා මම මේ දෙන ටික ඇප්ලයි කරමු. ඒ වගේම කියන්න ඕනේ දැන් මේ කියද්දි මේකේ ගොඩාක් විස්තරයක් තියෙනවානේ. ඔයාට කාලේ නැත්තම් මේ හැමදේම හදාගන්න ඔයාත් මේ බලන්නේ මේ හරියට මේ කරගන්න
ටයිම් එකකදී ප්‍රශ්නයක් නම් තියෙන්නේ මගේ අනිත් ක්ලයන්ට්ස්ලා වගේ ඔයාට පුළුවන් මගේ පර්සනල් ට්‍රේනින් වලට ඇප්ලයි කරන්න පර්සනල් කෝචින් වලට ඇප්ලයි කරන්න. ඔයාගේ බජට් එක අනුව අපිට සොලියුෂන්ස් තියෙනවා. හැබැයි ගොඩක් අය ඇප්ලයි කරනවා. ඉතින් ඔය ඇප්ලයි කරපු ගමන් මෙසේජ් එකක් එන්නේ නැති වෙන්න පුළුවන්. හැබැයි ඇප්ලයි කරලා ස්ලොට් එක ඕපන් වෙච්ච ගමන් ඔයා මම කන්ටැක්ට් කරගන්නම්. ඔයාට මැච් වෙන විදිහට ඔයා ගෙදර ඉඳන් හරි ජිම් හරි ගිහිල්ලා කැමති විදිහට යන්න පුළුවන් දවස් ගණන අනුව ඔයාගේ මේ ඩ්‍රීම් බොඩි එක පුළුවන් ඉක්මනින් හදාගන්න. අපි මේ ට්‍රේනින් ෆේසස් මෙම කඩාගන්නේ පොඩි දෙයකට. ඒ තමයි අපේ ට්‍රේන් කරන කාල පරිච්ඡේදය. අපි උදාහරණයක් ගමු. අපි කෙනෙක් ඉන්නවා එයා මාස 6ක් බල්ක් එකට කැප කරනවා. එහෙමනම් ඔයා කම්පවුන්ඩ්ස් වලට ඔයාගේ කම්පවුන්ඩ් ෆේස් එකට ඔයා මාස දෙකමාරක් දෙන්න. ඒ වගේම ඔයාගේ අයිසොලේෂන් එකට මාස දෙකක් දාන්න. ඒ වගේම ඔයාගේ ඩීටේලින් එකට තව මාස දෙකක් දාන්න. කොහොමද තමයි අපි ෆේසස් තුන කඩන්නේ. ඔයා ට්‍රේන් කරන්නේ මාස 4යි නම්. මේ කියන්නේ අඩු ප්‍රමාණයක් නම් ට්‍රේන් කරන්නේ. එහෙමනම් වැඩිම කාලේ කම්පවුන්ඩ්ස් වලට දෙන්න. සාමාන්‍යයෙන් 60ක් කම්පවුන්ඩ්ස් 140න් තමයි අපි අයිසොලේෂන් ඩීටේලි බෙදාගන්නේ. ඔය මාස 6කට වඩා ට්‍රේන් කරනවා නම් ඒ විදිහෙන් පාද මාස 10ක් නම් මාස 5ක් පාවිච්චි කරන කෙලින්ම කම්පවුන්ඩ්ස් වලට නැත්නම් මාස 4ක් පාවිච්චි කරන කම්පවුන්ඩ්ස් වලට කරලා ඊටු ටික තියාගන්න අයිසොලේෂන් ඩීටේලින් ෆේස් එකට. මේ ෆේසස් වල කරන්න ඕන දේවල් ඔක්කොම දෙනවා. මේ දේවල් ඔළුවේ තියාගන්න දැන් මාස 6 ෆේස් එකක් නේ මාස 6ක් නම් බල්ක් කරන්නේ. මම අර කම්පවුන්ඩ්ස් දෙකයි අයිසෝ දෙකයි ඩීටේලින් දෙකයි කියලා කැඩුවේ ලේසියට එක්සැම්පල් එක ලේසියට. ඒතර ආර ට්‍රේඩින් ප්ලෑන් එක දුන්නම වාට ඒ විදිහට කෙලින්ම එක්සිකියුට් කරලා ඒ විදිහටම කරලා දාන්න පුළුවන්. මම මෙතෙක් වෙනකන් දුන්න දැනුම පාවිච්චි කරපු පාළියට ඔයාලා ට්‍රේනින් ප්ලෑන් එකක් හදන්න බෑ. මම ට්‍රේනින් ප්ලෑන් එක දුන්නොත් එහෙම ඒක ප්‍රශ්නයක් වෙන්න මම උර දෙනවා. ඒ දුන්නන්ට ඔයාට දැනුමක් එන්නේ ඊළඟට මොකක්ද කරන්න කියලා. ඊළඟ ට්‍රේනින් ප්ලෑන් එක ඔයාට ඒතර හදාගන්න බැරි වෙනවා. ඒ නිසා මම හිතුවා ඔයාට හැම ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක්ම සාර්ථක ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න තියෙන ඕන දේවල්. අවශ්‍ය එක්සර්සයිසස් ටික වාට කියන්න. ඒ තමයි ඔයගේ ප්‍රෝග්‍රෑම් එකේ අපර් බොඩි එකට හොරිසොන්ටල් පුෂ් එක්සර්සයිස් එකක් තියෙන්න ඕනේ. මේ කියන්නේ බෙන්ච් ප්‍රෙස් එකක්, ඉන්ක්ලයින් ප්‍රෙස් එකක් වගේ මූව්මන්ට් එකක්. හොරිසොන්ටල් පුල් එකක් තියෙන්න ඕනේ. මේ කියන්නේ බාබෙල් රෝ, ඒ වගේම වන් ආම් රෝ වගේ එක්සර්සයිසස්. vertical push exercise එකක් තියෙන්න ඕනේ. මේ තමයි overhead press, dumbbell overhead press වගේ exercises. vertical pull exercises තියෙන්න ඕනේ. මේ කියන්නේ lat pull down, pull ups වගේ exercises. isolation exercises තියෙන්න ඕනේ. මේ කියන්නේ lateral raise, barbell curl, triceps, ඒ වගේම ab work, abs වලට කරන exercises. ඒ වගේම lower body එකට leg press movement එකක්. මේ කියන්නේ squats, leg press machine එක වගේ exercises. quad isolation exercises. මේ කියන්නේ leg extension වගේ exercises. hamstring isolation exercises. මේ කියන්නේ leg curls වගේ exercises. ඒ වගේම Romanian deadlifts වගේ exercises. ඒ වගේම calf වලට අපිට තියෙන calf raises වගේ exercise එකක්. ඒ වගේම hip abductor movement එකක්. මේ කියන්නේ hip thrust එකක් වගේ movement එකක් ඔයාගේ plan එකේ තියෙන්න ඕනේ. මේ movements ඔයා මොන training plan එක පාවිච්චි කරත් තියෙන්න ඕනේ. ඔයා දැන් කාගෙන් හරි plan එකක් අරන් තියනවා නම් check කරලා බලන්න මේවා තියනවද නැද්ද කියලා. මේ දේවල් ටික දැනගත්තට පස්සේ ගොඩාක් ලේසි ඔයාට training programs හිතේ හැටියට හදා ගන්න පුළුවන්. fully customize හදා ගන්න පුළුවන්. මොකද මේ කිව්ව දේවල් ටික plan එකේ තියෙන්න ඕනේ. දැන් අපි මේ කතා කරගත්ත දේවල් ටික මේ exercise plan එකේ තියෙන අවශ්‍යම දේවල්, training phases මේ දේවල් ටික දැනගත්තම ගොඩාක් ලේසි, හරි effective training program එකක් හදා ගන්න. දැන් program එක හදා ගන්න තැනට අපි මේ ඇවිල්ලා තියෙන්නේ. අපි උදාහරණයකට යමු. මේ උදාහරණේ පුළුවන් නම් අයම කරන්න කියනවනේ. මේ පුළුවන් නම් ඔයා සාමාන්‍යයෙන් එක දිගට අවුරුදු 2ක් 3ක් වගේ ට්‍රේන් කරලා නැත්නම් මේ දෙන ප්ලෑන් එක ගහලා බලන්න. අනිවාර්යෙන් ඇඟ හදා ගන්න පුළුවන්. මම එහෙම අදහස් කරේ ඔයාට හදා ගන්න පුළුවන් උපරිම ඇඟට හදා ගන්න ඇත්තටම ලේසි වැඩේ ඕනාටත් වඩා සංකීර්ණ නොකරගත්තොත්. ඉතින් ඒකම නොවෙන්න මම දැන් උදාහරණයක් ගන්නවා. අපි හිතමු උදාහරණයක් හැටියට ඔයාට මාස 6ක බල්කයක් කරන්න පුළුවන්. මාස 6ක් කරන්න ලෑස්ති. එතකොට අපි මේ ෆේසස් කඩා ගන්නවා. ඉස්සෙල්ලා මම කිව්වා වගේ දෙකෙන් දෙකට කම්පවුන්ඩ්ස් දෙකයි, ISO දෙකයි, ඩීටේලින් දෙකයි. සතියේ දවස් 4ක් ජිම් යන්න පුළුවන් කියලා හිතමු අපි ඔයාට. 4 කියන්නේ solid හොඳටම ඇති. ඒතර අපි දවස් 2ක් ජිම් යනවා, rest එකක් ගන්නවා, දවස් 2ක් යනවා. ඊටු දවස් 2 rest. මෙන්න මේ විදිහට කරද්දී ඔල්ලුට එන පළවෙනි ප්‍රශ්නේ මොන වගේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකක්ද කරන්න කියන එකනේ. මේකට idealම හොඳම එක තමයි upper lower program එකක්. upper lower කිව්වට මම lower එක පොඩක් කඩලා ඒක mixed විදිහට තමයි පාවිච්චි කරන්නේ. එහෙම කිව්ව පාළියට ඔයා එකම කරන්න ඕනේ නැහැ. මේ කියන්නේ මේවා ජීවිත කාලෙම upper lower නම් සෙල්ලම් කරලා තියෙන්නේ. එහෙනම් මේ plan එක upper lower ගහන්න යන්න එපා. මේ plan එක අරගෙන ඒක exercises ටික එළියට අරන් හදා ගන්න ඔයාලට එක්ක පුළුවන් full body plan එකකට යන්න. එහෙමත් නැත්නම් පුළුවන් push pull legs full body විදියට දවස් 4 plan කරගන්න. එකම විදියට train කරපු කට්ටියට මේ කියන්නේ කාලයක් තිස්සේ අවුරුද්දක් දෙකක් full body මනන් ගැව්වේ ඒවා switch කරන්න. ඒවා change වෙන්න ඕනේ. දැන් මේක උනත් මේ bulk එක මේ වීඩියෝ එකෙන් bulk plans ටික අරගෙන සෙල්ලම් කරලා ළඟ හොඳ තැනකට හදලා පස්සේ කාලෙක ආයි bulk එකක් කරන්න හිතුනොත් මේ දේවල් ටික අරගෙන මේවා කෑලි වලට කියන්නේ වෙන් කරලා
ඔයාලට පුළුවන් විදිහට වෙනස් කරලා හදාගන්න, කස්ටමයිස් කරලා හදාගන්න. දැන් අපි මේ කතා කරගත් දේවල්ට අමතරව අපේ ප්‍රෝග්‍රෑම් එකේ තියෙනුනේ ප්‍රෝග්‍රෙෂන් ස්කීමා එකක්. මේ කියන්නේ අපිට අර ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් ලේසියෙන් ඇප්ලයි කරන්න පුළුවන් ප්‍රෝග්‍රෑම් එකක් වෙන්න ඕනේ මේක. මගේ ෆේවරිට්, මගේ පර්සනල් ෆේවරිට් එක තමයි ascending pyramid training program එක. ට්‍රේනින් මෙතඩ් එක ස්ටයිල් එක. ascending pyramid එක කියලා කියන්නේ අපි සෙට් එකෙන් සෙට් එකට බර වැඩි කරන්න try කරනවා. චුට්ටක් හරි බර වැඩි කරනවා. උස්සන බර. reps ගන්න අපි අඩු කරනවා. මේක තමයි මම කැමතිම විදිය. මේක තමයි මට වැඩි කරපු විදිය. මේක තමයි මම අතමුක මේ channel එකේ හැමතිස්සෙම දීලා තියෙන හැම ප්‍රෝග්‍රෑම් එකකම මම දීලා තියෙන ascending pyramid training style එකයි. මොකද එතකොට ඔයාලට බර උස්සන්න පුළුවන්, reps ගන්නත් අඩු වෙනවා. එතකොට ඔයාලට ඒ උස්සන බර හොඳ intensity එක, හොඳ ගැම්මක් දාලා උස්ස ගන්න පුළුවන්. මේ ප්‍රෝග්‍රෑම් එක මම ස්ට්‍රක්චර් කරද්දී ඔයාලට මම කියනවා මෙන්න මේ එක්සර්සයිස් එකෙන් කරන්න. මෙන්න මේක මේක ඩම්බෙල් ප්‍රෙස් මුලින්ම කරන්න. එහෙම කියලා කියනවා. පුළුවන් නම් ඔය ඒකම ෆලෝ කරන්න. හැබැයි ඔයාලට කස්ටමයිස් කරන්න පුළුවන්. ඔය කැමති විදිහට හදා ගන්න. ඔයාලට ඒක සෙට් නැත්තම් ඔය ෂෝල්ඩර් එක අප්සෙට් නම් ඔය වෙන එක්සර්සයිස් එකක් කරන්න. මේ chart එකේ එක්සර්සයිස් කොලම්ස් ටික තමයි ඔයාලට දැන් මම පැහැදිලි කරන්නේ. මුලින්ම තියෙනවා එක්සර්සයිස් එකේ කැටගරි එක. මේ කියන්නේ අපි ඉස්සෙල්ලා කතා කරගත්ත විදිහට horizontal push, the vertical pull, the මොකක්ද movement එක කියලා. මේක ඇඩිෂනල් දැනුමට මේ දාලා තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා කරන්න ඕනේ එක්සර්සයිස් එක. ඊට පස්සේ තියෙනවා ඔයා කරන්න ඕනේ warm up set and reps. warm up set එක කියන්නේ අපි එක්සර්සයිස් එක කරන්න කලින් අඩුම බර දාලා එහෙමත් නැත්නම් බර පාවිච්චි කරන්නේ නැතුව නිකන් reps 5කට 6කට මුලින්ම එක්සර්සයිස් එක කරනවා අපේ ඇඟට එක්සර්සයිස් එක මතක කරලා දෙන්න. මේක තමයි warm up set එක. ඊට පස්සේ දිනවා RPEN set 1 කියලා. RPE මේ කියන්නේ rate of perceived exertion. rate of perceived exertion කියලා කියන්නේ ඔයාට මොන තරම් effort එකක් දාන්න පුළුවන්ද එක්සර්සයිස් එකට කියන එක. මේක මාරම සිම්පල් මේක. හිතන්න ඔයා කරන්නේ bench press එක කියලා. ඒ bench press එක කරද්දී ඔයාට පුළුවන් නේ ඔයාට පුළුවන් උපරිම ගැම්මෙන් දාලා කරන්න. කියන්නේ මේ reps 10 කියලා තිබ්බොත් ඔයාට 15ක් ගහන්න පුළුවන් නම් 15ම ගහලා දානවා. ගැව්වට පස්සේ නිකන් හොල්මන් වෙලා වගේ. ඕකට තමයි කියන්නේ RPE එක 10න් 10ට ගැහුවා කියලා. මේ RPE කියන්නේ 1 ඉඳන් 10ට තියෙන ස්කේල් එක. 10 කියලා කියන්නේ ෆුල්ම නන්නා වෙන්න ගැහුවා. 1 කියලා කියන්නේ නිකන් එක රෙප් එකක් ගහලා තිබ්බොත් අන්න RPE එක එකයි. weight එක මුකුත් දාන්න නැහැ. හැබැයි ඔයාලට කිලෝ 100ක් විතර bench press කරන්න පුළුවන් එක්කෙනෙක්. ඔයා ගන්නවා reps දෙකක්. ඔයාලට RPE එක විතර පාවිච්චි කරන දෙපයි. මේ කියන්නේ මේ effort එක මොනතරම් සිංහලෙන් මොනතරම් ගැම්මක් දැම්මද එක්සර්සයිස් එක කියන තමයි මේ RPE කියලා කියන්නේ. ඉතින් ඒ නිසා මේක මම plan එකට ඇඩ් කරලා තියෙනවා. දෙවෙනියට තියෙනවා දෙවෙනි set එක. ඒ වගේම මේකේ RPE එක දැන් මේ උදාහරණ ගත්තොත් bench press එක කරන්න කියලා තියෙනවා මුලින්ම warm up set එකක්. reps 5කට 6කට නිකන් warm up එකක් ගන්න. ඊට පස්සේ RPE එක 6යි 10න්. මේ කියන්නේ සාමාන්‍ය effort එකක් දාලා ඒ කියන්නේ උස්සන්න පුළුවන් සාමාන්‍ය බරක් දාලා පාවිච්චි කරලා reps 12කට එක්සර්සයිස් එක කරන්න කියලා. ඊට පස්සේ දෙවෙනි set එක තියෙනවා ඒකට දාන්නලා තියෙන RPE එක තියෙනවා. ඊට පස්සේ තුන්වෙනි set එක, හතරවෙනි set එක. මේ හතරවෙනි set එක RPE එක 9යි කියලා තියෙනවා. 9යි කියලා දාලා තියෙන 10යි කියලා දාන්න නැතුව මේ කියන්නේ පුළුවන් උපරිමයට පුෂ් කරන්න. ඔයාට reps 8යි නම් පුළුවන් 8 ගහන්න පුළුවන් නම් 9කට යන්න කියලා. සම්පූර්ණ exhaust වෙලා යන්න ගහන්න එපා. ඊට පස්සේ ඊළඟ exercise කරගන්න බැරි වෙනවා. ඉතින් ඒ RPE එක කියන එක මේ උස්සන බර නෙමේ. ඔයාට දෙන්න පුළුවන් උපරිම ගැම්, උපරිම effort එක. අවංක effort එක මොකද්ද? plan හදද්දී සම්නික් ටික දෙනෙක් මම අහනවා මම මොන තරම් බරද උස්සන්න ඕනි කියලා. ඒක සම්පූර්ණයෙන්ම ඔයා ගතේ තියෙන්නේ. ඔයා දන්නෙත් නැත්නම් උපරිම බර උස්සන බර අඩුම බරෙන් පටන් අරගෙන set එකට බර වැඩි කරන්න. මේ ප්‍රෝග්‍රෑම් එකේ සම්පූර්ණ ස්ටයිල් එක ඕකයි. compound phase එකේ training plan එක, isolation phase එකේ training plan එක, ඒ වගේම detailing phase එකේ training plan එක මේ තුනම දාලා තියෙනවා description එකේ link කරලා ඉහළ download කරන්න. මම ඒවත් මෙතන දිග අරගෙන කතා කරන්නේ නැහැ, තේරුමක් නැහැ. බොරුවට ටයිම් එක වේස්ට් වෙන එක විතරයි වෙන්නේ. ඒ වගේම ඔයාලට කියන්න ඕනේ මේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එකේ මම දාලා තියෙනවා ඩීලෝඩ් කියලා එක සතියක් highlight කරලා ඩීලෝඩ්. මේ කියන්නේ සතියේදී සාමාන්‍ය බර අඩු කරලා 100ක් නවාට උස්සන්න පුළුවන් බර ඒකෙන් 70කින් විතර උස්සලා එක්සර්සයිස් කරන්න කියලායි. මේ අපේ ජොයින්ට්ස් වලට හැමදාම ගිහිල්ලා බර ලොකුවට ගහලා එන එක ඇඟට හොඳ නෑ. ඉතින් ඒ නිසා ඩීලෝඩ් ෆේස් එකක්. ඩීලෝඩ් සතියක් මම දාලා තියෙනවා ඔය ප්ලෑන් එකේ highlight කරලා දාලා තියෙනවා. ඔය එතකොට බර අඩු කරලා ඒ සතියේ ස්ට්‍රෙස් එල්ලම් කරන්නයි තියෙන්නේ. ඒ වගේම කාඩියෝ චුට්ටක් ඇඩ් කරලා තියෙනවා. කාඩියෝ ඕනේ අපේ heart එකට මේ එක්සර්සයිස් හරියට කරගන්න. ඔය ටික තමයි මේන්ලි කියන්න තියෙන්නේ. හැබැයි එහෙම කිව්වට දැන් මේ ට්‍රේනින් ප්‍රෝග්‍රෑම් එක ඔන්න මම පිහියවට අතර දුන්නා. පිහිය අතේ තියෙන්නේ. හැබැයි මේ පිහියෙන් කොහොමද කපන්නේ? කපන ටෙක්නික් එක මොකද්ද කියලා දැනගන්න තමයි වැදගත්ම දේ. ට්‍රේනින් නොලෙජ් එක අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ මේක පාවිච්චි කරන්න හරියට. පළවෙනිම දේ තමයි progressive overload. මම කිව්වා අපි මේ progressive overload එහෙම නැත්නම් අපේ මේ plan එක challenging වෙන progressive overload කියන්නේ මාර simple දෙයක්. මේ කියන්නේ අපි මොන හරි ආකාරයෙන් අපේ ඇඟට challenge එකක් දෙනවා අපේ මේ exercises
අමාරු කරන්න කියලා. ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් කරන්න විදි ගොඩාක් තියෙනවා. ඔයාට පුළුවන් ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් කරන්න බර වැඩි කරලා එක්සර්සයිස් එකේ රෙප්ස් වැඩි කරලා ඔයා කරන සෙට් එකේ වගේ සම්පූර්ණ සෙට් ගාන කියන්නේ සෙට් 4ක් කරනවා සෙට් 5ක් කරනවාද කියන එකකින් ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් කරන්න පුළුවන්. ඔයා මොන තරම් සතියට දවස් සෙල්ලම් කරනවාද කියන එකකින් ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් කරන්න පුළුවන්. ඔයා මොන තරම් වෙලාවක් එක්සර්සයිස් එකේදී මසල් එකට ටෙන්ෂන් එක දෙනවද කියන්නේ. මේ කියන්නේ තප්පර 2කින් එක්සර්සයිස් එක කරනවා නැත්නම් තප්පර 3ක් විතර අල්ලන් ඉන්නවද. ඒ වගේම කරන ක්වොලිටි එක ඔයා කරන ඩෙප්ත් එක මොන විදිහට ටෙක්නික් එක හරිද කියන එකෙන් ඔයාට මේ ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් එක කරන්න පුළුවන්. ස්පීඩ් එකෙන් කරන්න පුළුවන්. කන්ට්‍රෝල් එක කරනවද මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඒක අනුව මේ වගේ විදි ගොඩාක් තියෙනවා ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් කරන්න. හැබැයි හරියට ලේසිම විදිහ තමයි අර අපි ඇසෙන්ඩින් පිරමීඩ් එක අපි මේ හදාගත්ත වර්ක්අවුට් ප්ලෑන් එකට අනුව සෙට් එකෙන් සෙට් එකට බර වැඩි කරන ගමන් රෙප්ස් ඔටෝමැටිකලි රෙප්ස් අඩු වෙනවා. ඒ නිසා සෙට් එකෙන් සෙට් එකට බර වැඩි කරන එක තමයි නියමම විදිය බල්ක් එකකදී කරන්න. මෙහෙම කිව්වට හැම සෙට් එකකම සෙට් එකට බර වැඩි කරන්න බැරි වෙන්න පුළුවන්. එතකොට ඔයා කරන්න ඕනේ රෙප්ස් ගාන උස්සන රෙප්ස් ගාන වැඩි කරන්නයි. ප්‍රෝග්‍රෑම් එකේ තිබ්බොත් රෙප්ස් 12 ඊළඟ සෙට් එකේ දෙවෙනි සෙට් එකේ රෙප්ස් 10යි කියලා 10න් ගහන නතර කරන්න එපා. 12ක් ගහන්න පුළුවන් වගේ දනු 12ට යන්න. RP එක දාලා තිනවනේ. ඒක බලන්න. ඒකේ 7යි නම් කියලා තිනයි නා 12ක් නම් ගහන්න පුළුවන්. දාලා තියෙන රෙප්ස් 10ක් ගහන්න කියලා නා try එකක් දෙන්න 12 ගහන්න. හැබැයි සමහර කෙනෙකුට 13කටත් යන්න පුළුවන්. try කරන්න යන්න ඕනේ නැහැ. RP එක 9 කියලා දාලා තිබුත් අන්න ඒකට try කරන්න. ඒ RP එක දාලා තියෙන්නේ ඉස්සරහට එන්න තියෙන exercises හරියට ලේසියෙන් කරගන්න පුළුවන් වෙන්නයි. මොකද මං කිව්වොත් පුළුවන් උපරිම විදිහට අමාරුවෙන් සෙල්ලම් කරන්න. ගැම්ම දාලා සෙල්ලම් කරන්න කියලා. පළවෙනි සෙට් එකෙන් දෙවෙනි සෙට් එකෙන් තුන්වෙනි සෙට් එකෙන් ඉවරයි. එක එක්සර්සයිස් එකයි ගහන්න ඉඳලා දවසටම. ප්‍රෝග්‍රෙසිව් ඕවර්ලෝඩ් එක අපි ට්‍රැක් කරන්න යන්නේ අපිට උස්සන්න පුළුවන් රෙප්ස් ගානයි උස්සන්න පුළුවන් බර වලිනුයි. උස්සන්න පුළුවන් කියන මේ අදහස් කරද්දී ඔයා මතක තියාගන්න උස්සන විදිය, ඔගේ ටෙක්නික් එක. මේකට of course check කරලා බලන්න එක්සර්සයිස් කරන විදිය හරියද? දන්න කෙනෙක්ගෙන් අහන්න මම මේ bench press එක ගහනවා හරියද කියලා. මම මේ channel එකේ මේ විදිහේ ස්කොට් එකට වීඩියෝයක් දාලා තිනවා, pull up එකට දාලා තිනවා, bench එකට දාලා තිනවා. ඒ comment එකට දාලා තිනවා කොහොමද lateral raise එකට ළඟින් දැම්ම කරන්නේ කොහොමද කියලා. ඒක ගිහලා බලන්න. හැබැයි මේ එක්සර්සයිස් එක කරද්දී හැම එක්සර්සයිස් එකක්ම කරද්දී hypertrophy training වල slow and control ලෝක තමයි මන්තරේ. slow and control. මීට කියන තරමට ඔයාගේ muscle එකට හොඳ tension එකක් දාන්න පුළුවන්. මේ training principles මාරම් වැදගත්. rest එකත් එහෙමයි. අඩු rest වලින් යන්න එපා. හොඳ rest එක ගන්න. මොකද මේ හදන්නේ muscle එක grow කරන්නයි. ඒ නිසා rest එක මාරම වැදගත්. මේ training principles අනිවාර්යෙන් ඔයාගේ මතකේ තියාගෙන අපි යමු එහෙනම් dieting section එකට. එහෙමනම් අපි වැදගත්ම part එකට එමු. ඉතුරු භාගයේ ඒ තමයි diet එක. මේ කිව්ව training principles මතකේ තියාගෙන අපි බලමු කොහොමද diet එක support වෙන්නේ bulk එකක කියලා. මොනතරම් හොඳ workout program එකක් කරත් වැඩක් නැහැ. කන්නේ නැත්තම් ඇඟ හැදෙන්න. muscle growth එක තනිකරම කෑම අනුව තමයි තියෙන්නේ. හොඳට කන්න ඕනේ ඇඟ හැදෙන්න නම්. මම ඔයාලට කිව්වේ නෑනේ bulk එක කොහොමද diet එක පැත්තෙන් වෙන්නේ කියලා. ඒක වෙන්නේ මෙන්න මෙහෙමයි. අපි දවසකට කන්න ඕනේ කැලරි ප්‍රමාණයක් තියෙනවා. මේකට අපි කියනවා TDEE. එහෙම නැත්නම් total daily energy expenditure කියලා. මේ කියන්නේ අපි එක්සර්සයිස් කරනවා නම් එක්සර්සයිස් කරලා දවසේ වැඩ කටයුතු කරලා අපි කන්න ඕන ප්‍රමාණය. මේ ප්‍රමාණයෙන් අපි කෑවම අපිට ජීවත් වෙන්න පුළුවන්. ඊට වඩා වැඩිපුර කෑවොත් එහෙම අපිට පුළුවන් ඒ කන දේ අනුව දැන් මේ ඊට වඩා වැඩිපුර ඩෝනට් ගොඩක් කෑවට හරියන්නේ නැහැ. ප්‍රෝටීන් හොඳට වැඩිපුර ටිකක් කෑවොත් එහෙම ප්‍රෝටීන් කැලරිස් තිබ්බොත් ඒ කැලරිස් ටික පාවිච්චි කරනවා එක්සර්සයිස් කළා වගේ ඇඟ තිබ්බොත් මසල් ඩැමේජ් එක රිපෙයාර් කරන්න. එක්සර්සයිස් එකෙන් කරන්නේ මසල් එක ඩැමේජ් කරනවා. කළා තියෙනවා. කෑමේ සර්ප්ලස් එකක් වැඩිපුර ටිකක් තිබ්බොත් ඒ කෑම යවනවා ඒ ඩැමේජ් වෙච්ච මසල්ස් වලට යවලා ඇඟ ටිකක් ලොකුවට හදනවා. මොකද concept එකක් මේකට කියනවා calorie surplus එකක කන්න කියලා. එහෙම කන එක හරියම simple. මහ ලොකු දෙයක් නැහැ අත්තම් මෙතනකුත්. හැබැයි ගොඩක් දෙනා මේක කරන්නේ නැහැ. ඒකයි ප්‍රශ්නේ තියෙන්නේ. bulk එකක හිතලා ඔහේ කන්න එපා. එහෙම කෑවොත් නෙම fat එකයි වැඩි වෙන්නේ. ඔයා යන්න Google එකේ ගිහලා ගහන්න TDEE calculator කියලා. දාන්න වගේ details ටික. එතකොට එනවා කන්න ඕන ප්‍රමාණය දවසකට ජීවත් වෙන්න. ওই ප්‍රමාණයට කැලරි 200ක් දාගන්න. 1800යි නා වගේ ගාන. අපි උදාහරණයක් ගත්තොත් 1800යි වගේ මේන්ටෙනන්ස් එක. එහෙනම් ඔකට 200ක් එකතු කරනකොට 2000ක් කන්න ඕනේ. දැන් ඔයා දන්නවා කැලරි 2000ක් කන්න ඕනේ කියලා. අපි උදාහරණයකට යන් කෙලින්ම ඔයා හිතන්න කෙනෙක් ඉන්නවා මෙයාගේ මේන්ටෙනන්ස් කැලරීස් ගාන 1800යි. අපි මේකට 200ක් එකතු කරනවා කැලරි සර්ප්ලස් එකක් හදන්න. ඒතොර 2000ක් කන්න ඕනේ. 130ක් ප්‍රෝටීන් කනවා නම් මේ කියන්නේ කැලරි 600ක් ප්‍රෝටීන් වලින් ගන්න ඕනේ. 10%ක ෆැට් නම් කැලරි 200ක් ෆැට්ස් වලින් ගන්න ඕනේ. ඒ වගේම කාබෝහයිඩ්‍රේට් 60ක් නම් කැලරි 1200ක් කන්න ඕනේ. දැන් අපි කැලරීස් වලින් දන්නවා. මේක ග්‍රෑම් වලට හරව ගන්න හරිම සරලයි. ඔයාට තියෙන්නේ
ප්‍රෝටීන් එක 4න් වැඩි කරන්න, කාබ්ස් එක 4න් වැඩි කරන්න, ෆැට් එක 9න් වැඩි කරන්න. එතකොට ඔයාට එනවා 1600 ප්‍රෝටීන් කැලරි වලට ග්‍රෑම් 150ක් ප්‍රෝටීන් කන්න ඕනේ. 1200 කාබෝහයිඩ්‍රේට් වලට ග්‍රෑම් 300ක් කාබෝහයිඩ්‍රේට් කන්න ඕනේ. ඒ වගේම ෆැට් වලට ග්‍රෑම් 22ක් ෆැට්ස් ගන්න ඕනේ කියලා. අනිත් එක ගොඩක් ලේසි දෙයක් තමයි බල්ක් එකේ කට් එක තරම් වියදමක් යන්නේ නැහැ. ඒ තරමට ප්‍රෝටීන් වලට අවශ්‍ය වෙන්නේ නැහැ. සාමාන්‍යයෙන් වගේ ඇඟේ බර අරගෙන මේක එකයින් වැඩි කරත් ඇඟේ බර ප්‍රමාණයෙන් ප්‍රෝටීන් කෑවත් මසල් growth එක කරගන්න පුළුවන්. හැබැයි 30%ක් වගේ තියාගන්න මුළු කැලරි ප්‍රමාණයෙන් වගේ ප්‍රෝටීන් වලට වටිනා කන්න පුළුවන් නම් කිසි ප්‍රශ්නයක් නැහැ කන්න. කිසිම අවුලක් නැහැ. ප්‍රෝටීන් වැඩිපුර කෑවා කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මසල් growth එක හොඳට වෙනවා විතරයි. ඒ වගේම කාබ්ස් වලට බය වෙන්න එපා. කාබ්ස් කන්න නැතුව ඉන්න එපා. ෆැට් එක වැඩි වෙයි කියලා කාබ්ස් කෑවේ නැත්නම් ඔයාට හරියට එක්සර්සයිසස් කරන්න අමාරුයි. මාරම අමාරුයි. ඔයාගේ ජිම් සෙෂන්ස් ෆුල් අවුල් යනවා. ඒ නිසා බය නැතුව කාබෝහයිඩ්‍රේට් දෙන ප්‍රමාණයෙන් කන්න. දැන් මේ ප්ලෑන් එකේ මම මේ ෆේසස් වලට කැඩුවානේ. එතකොට අපිට පුළුවන් මේ ඩයට් එකත් ෆේසස් වලට කඩා ගන්න. අපි ට්‍රේනින් එකෙන් කඩාගත්ත කම්පවුන්ඩ්ස් අයිසොලේෂන් ඇන්ඩ් ඩීටේලින් කියලා. ඒ වගේම ඩයට් එක අපි මුලින්ම කරනවා අපි සාමාන්‍යයෙන් කැලරි 200ත් කැලරි 300ත් අතර අපේ අර මේන්ටේනන්ස් එකට අපි ඉස්සර උදාහරණයක් ඇඩ් කරලා කන්න ගන්නවා. මෙහෙම කරද්දී ඔයාගේ මේ කම්පවුන්ඩ් ෆේස් එකේ පළවෙනි මාස දෙකේ ඔයා මේ බල්ක් එක කරන කාලෙම වෙනස් වෙනවා. පළවෙනි මාස දෙකේ ඔයා බලාපොරොත්තු වෙන්න ඕනේ සතියකට ග්‍රෑම් 500ත් 600ත් ඇඟේ බර වැඩි වෙන්න. ඔව් මේ කියන්නේ සතියට දෙපාර තුන් පාර ඇඟේ බර මැනලා බලන්න. සතියට තුන් පාර ඇඟේ බර මැන්නේ ඒ මැන්න බර තුන එකතු කරලා තුනෙන් බෙදලා ඒකේ ඇවරේජ් එක ගන්න. සාමාන්‍ය ගන්න. අරගෙන බලන්න. පළවෙනිට බර 80යි. දෙවෙනි සතිය බලද්දි 80යි ග්‍රෑම් 400යි. තුන්වෙනි සතිය බලද්දි 80යි ආයේ. බය වෙන්න එපා. හතරවෙනි සතියට යන්න. හතරවෙනි සතිය කීයද? ඔන්න 81ක් තියෙනවා. ওই විදිහට ඇඟේ බර වෙනස් වෙන්න දෙන්න. හැබැයි සතියට ග්‍රෑම් 500ත් 600ත් අතර. පළවෙනි මාස දෙක ඒ ගානින්ම කන්න කැලරි 2000ම කන්න තා වැඩි කරන්න යන්න ඕනේ නැහැ. හැබැයි එහෙම ගිහිල්ලා ඇඟේ බර නැති වෙන කියන්නේ බර වැඩි වෙන එක නැති වෙනවා. 81ෙම දින්න පුළුවන් සතියක් විතර. දෙවෙනි සතියත් 81 හිටියොත් එම ඔන්න එහෙනම් අපි තව කැලරි 100ක් වැඩි කරන ගන්නවා. 100යි. කම්පවුන්ඩ් ෆේස් එකේ පළවෙනි මාසේ කැලරි 200ක් වැඩි කරා. දෙවෙනි මාසෙට එද්දි බර වැඩි වුණ නැත්නම් කැලරි 100ක් එකතු කරා. ඔච්චරයි කරන්නේ. අයිසොලේෂන් ෆේස් එකේ මම මෙහෙම අයිසොලේෂන් කම්පවුන්ඩ් කියලා කියන්නේ මන් දන්නේ නැහැ මාස කීයක බල්ක් එකක් මේ කරන්න යන්නේ කියලා. ඒක අනුව මේක ජෙස් කරගන්න. මේ අයිසොලේෂන් කියලා තමයි මතක තියාගන්න ඕනේ. අයිසොලේෂන් ෆේස් එකේදී කැලරි තව 100ක් අනිවාර්යයෙන්ම වැඩි කරන්න බර වැඩි වුණා හෝ නැත. කියන වගේ දිගටම බර වැඩි වෙගෙන එනවා. ප්‍රශ්නයක් නැහැ. තව කැලරි 100ක් දාන්න. අයිසොලේෂන් ෆේස් එකට අපි වැඩිපුර කැලරි 100ක් එකතු කර ගන්නවා. දැන් උදාහරණයක් කිව්වොත් එයාගේ 1800 නේ මම කන්න ඕන ප්‍රමාණය 200ක් එකතු කර ගන්නවා. කම්පවුන්ඩ් ෆේස් එකේ පළවෙනි මාසෙ හරි මාස දෙක හරි 2000න් කනවා. එහෙම කාගෙන නැද්ද ඔන්න බර වැඩි වෙන එක නතර වෙනවා. ඒතර තව කැලරි 100ක් එකතු කරනවා. ඊට පස්සේ මෙයා එන්ටර් වෙනවා අයිසොලේෂන් කාලෙට. අයිසොලේෂන් කාලේ කෙලිම අයිසොලේෂන් එක පටන් ගත්ත ගමන් බර වැඩි වුණා හෝ නැත 100ක් එකතු කරලා ඉස්සරහට යන්න. එහෙම යද්දි බර වැඩි වෙන්නේ නැත්නම් 100ක් එකතු කරන්න. ඩීටේලින් ෆේස් එකට එන්ටර් වෙච්ච ගමන් කැලරි 100ක් අඩු කරන්න. ඔව් අඩු කරන්න. කැලරි 100යි අඩු කරන්නේ 100ක් අඩු කරන්න. මෙහෙම කරන්නේ අර ඩීටේලින් ෆේස් එකේ අරමුණ ඩීටේල් බලා ගන්නයි. කට් කරගන්න නෙමෙයි ඇඟේ ෆැට් අරින්න නෙමෙයි. ඒත් බල්ක් එක ඉවරනම් ඇඟ ටිකක් ලස්සන කරගන්නයි. අම්මට සිරි. දෙයක් තියෙනවනේ කියලා බලන්න. තාර පොඩක් ජබ්බ ගතියක් එනවා මේ බල්ක් එක කරද්දි. ඒක සාමාන්‍යයි. ෆැට් එක ගැන එක සාමාන්‍යයි. ඒ ඩීටේලින් ෆේස් එකේ කැලරි 100ක් අඩු කරන එකෙන් ඔයාලට පුළුවන් අපි හිතමු කම්පවුන්ඩ් ෆේස් එකේ අයිසොලේෂන් ෆේස් එක ඉවරෙද්දි මෙයා මුලදී බර 80 වෙනන් හිටියේ ඔන්න දැන් 85ක ඉන්නවා. එහෙමනම් ඩීටේලින් ෆේස් එකේ කැලරි 100ක් අඩු කරලා එද්දි එයාට 84කට වගේ එන්න පුළුවන්. try කරලා බලන්න ඇඟ නියමට එනවා. එතකොට 6 pack shred වෙලා එන්නේ. ඒ උනාට ඇඟ ලස්සනයි. එතකොට ඒතර ආපු ෆැට් එක අනිත් පැත්තට අපිට කපලා තමයි බල්කින් එළියට එන්නේ. මෙන්න මේ විදිහට ඩයට් එක ඇඩ්ජස්ට් කරගන්න මම දන්නවා මම ගොඩක් දේවල් මෙතන කිව්වා. ඕනනම් පෝස් කරලා ලියා ගන්න. මම මේ දෙන්න තියෙන හැමදේම කියලා දාන්නේ. ඇත්තටම මුණා තියෙන කොල්ලෙක් මේක අහනවා නම් ඌට මේවා රත්තරන් වගේ වටිනවා. මොකද අපි මේවා එහෙම මෙහෙන් කෑලි හවුල්ලගෙන එකතු කරලා try කරලා බලලා තමයි පොඩ්ඩක් හරි තේරුම් ගත්තා. මෙච්චරයි කරගන්න තිබ්බේ කියලා. ඉතින් ඔයාට ඩිරෙක්ට් කියන්නේ ඒකයි. අපි යමු සප්ලිමන්ට්ස් වලට. සප්ලිමන්ට්ස් ගත්තොත් එම ප්‍රෝටීන් පවුඩර්, සුපර්බ්, වේ ප්‍රෝටීන් එක පාවිච්චි කරලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ බජට් එකට ඒක affordable නම් ක්‍රියේටින් පාවිච්චි කරලා ප්‍රශ්නකුත් නැහැ. ක්‍රියේටින් වලින් hair loss වගේ තාත්තට 100ට කොණ්ඩේ යනවා නම් ක්‍රියේටින් යූස් කරන්න යන්න එපා. පොඩි රිස්ක් එකක් තියෙනවා. ඒ රිස්ක් එක ගන්න යන්න එපා. ෆිෂ් ඔයිල් පාවිච්චි කරන්න. බල්ක් එකේදී ෆිෂ් ඔයිල් ගන්න. ෆිෂ් ඔයිල් ටැබ්ලට් එකක් ගන්න 1000 මිලිග්‍රෑම් එකක්. නියම සප්ලිමන්ට්ස් ඔයාට උදව් කරනවා මේ වැඩේ හරියට කරගන්න. අපි රිකවරි ගත්තොත් රිකවරි වලදී of course හොඳට නිදිය ගන්න ඕනේ. පැය 8ක් තමයි අපි කියන්නේ
පැය 5ක් නිදි ගත්තත් ප්‍රශ්නයක් නෑ. පැය 5 දිගටම ගන්න. ඒක කැඩි කැඩි දෙන්න එපා. ඔක තමයි මේන්ම දේ. පැය 5 කඩන්න යන්න එපා. එක දිගට පැය 5 දෙන්න. රිකවරි කියන්නේ ඉතින් මාර ඉම්පෝටන්ට් දෙයක්. ඒකයි මම කිව්වේ සතියට දවස් 6ක් ඕනේ නැහැ බල්ක් එකේදී යන්න 4-5 හොඳටම ඇති. රෙස්ට් එක හම්බ වෙනාට හොඳට රෙස්ට් කරන්න. ඒක ASCII ලැබ්ස් ගන්න යන්න එපා. හොඳට රෙස්ට් කරන්න. මොකද රෙස්ට් එකේ තමයි මසල්ස් ග්‍රෝ වෙන්නේ. අර මම ඉස්සෙල්ලා කිව්වනේ මේ කැලරිස් ටික පොඩ්ඩක් මැනගන්න කියලා. ඔක කරන්න ලේසි විදිය තමයි අර MyFitnessPal කියන ඇප් එක පාවිච්චි කරලා ඒක මැනගන්න එක. ඒක කරගන්න තාම දන්නේ නැත් එක කිසිම අදහසක් නැත්තම් මේ වීඩියෝ එක බලලා ඒක කරගන්න. ඒ වගේම ඔයා දන්නවනම් ෂේප් එකේ කැලරිස් මැනගන්න. එහෙමනම් බලන්න වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි ඔයාට එන්ජොයි කරන්න පුළුවන් කාඩියෝ එකක් ඔයා තෝරගන්න මේ ප්ලෑන් එකේ. මොකද මම මේ ප්ලෑන් එකේ කාඩියෝ කියලා තමයි දාන්නේ. හොඳම කාඩියෝ මොකක්ද කියලා දැනගන්න ඕන නම් ඔයාලා මෙන්න මේ වීඩියෝ එක බලන්න. එහෙමනම් all the very best.